සෝෂල් මීඩියා නෙමෙයි, සෝෂල් සොසයිටි එකට ෆේස් කරන්නේ කොහොමද තෝ? මොන සෝෂල් මීඩියා? තෝ දාපිය තෝගේ මූණ වෙනුවට තෝගේ පේපර්ස් වල එන ලකුණු. දාපිය ඒක සෝෂල් මීඩියා වල ඒකනේ තෝ. තේරුණාද? අර ෆිල්ටර් එකයි මේ ෆිල්ටර් එකයි දාලා තෝගේ මූණ ලස්සන කරලා හදන්න පුළුවන්. මේක ලස්සන කරලා හදාගන්න එක. මේ ලකුණ ෆිල්ටර් හරි මොක හරි දාන්න. දැන් තොපි කරන එකම දේ ෆිල්ටර්ස් දැන් දාලා තොපේ මූණ ලස්සන කරන එක නේ. තොපේ ජීවිතේ ලස්සන කරගන්න ඕනේ නැද්ද? වැරදි ටික හදාගන්න පුතේ. කළු එකෙක් කැත එකෙක් වෙන්න එපා. වැඩ කරන එකෙක් නං. පුතා ආඩම්බර වෙන්න හේතු උඹලට ඇති මේ වෙනකොට ඈ. මේ තියෙන කොල්ලන්ට ඇති, කෙල්ලන්ට ඇති. තමන්ගේ තාත්තලාගේ දේවල් ස්කූල් එකේ මං ප්‍රිෆෙක්ට් හෝ whatever the thing. පුතා ඒ ලෙවල් ඒ තුනක් ආවම එන ආඩම්බරේ, ඒ අභිමානය ඔය මොකක් එක්කවත් සමාන කරන්න තියලා ලං කරන්නවත් බෑ..